මොටම සුබ දවසක්. මම අද ඔයාලට අරන් ආවේ අන්බොක්සින් වීඩියෝ එකක්. හරි. අපි එහෙනම් වීඩියෝ එකට යමු. හරි, මම අද අන්බොක්ස් කරන්නේ හිමිෆීල්ඩ් එක. ෆීල්ඩ් එක තාම බොක්ස් එක මේ විදිහට තමයි තියෙන්නේ. පිටියේ මේ පැත්තට අරගම තියෙනවා low noise humidification ඒවා. පැත්තට අරගම විස්තර තියෙනවා product number, එතකොට USB port, ඊපස්සේ color එක තියෙනවා. හරි, අපි එහෙනම් මේක අන්බොක්ස් කරලා බලමු. මේ වගේ කවර් එක තමයි හිමිෆීල්ඩ් එක ඉන්නේ. micro USB charger එකකුත් මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ස්පොන්ජ් පාට දෙකකුත් මේකට ඇඩ් කරලා තියෙනවා. ගැන විස්තර තියෙන කොලයකුත් ඇඩ් කරලා තියෙනවා මේකට. හරි, මම බොක්ස් එක පැත්තකින් තියාගන්නම්. හරි, මම පෙන්නන හිමිෆීල්ඩ් එකට එළියට අරන් මේ විදිහට තමයි තියෙන්නේ. USB port ගහන්න පුළුවන්, micro USB charger එක තියෙනවා. එතකොට වාෂ් පේන තැන තියෙනවා. හරි, මම මේක ගලවලා පෙන්නන්නම්. ගලවුවම වලට මේ විදිහට තමයි පේන්නේ. මේකේ වටේට ලයිට් පත් වෙනවා කලර් උඩකින්. micro USB charger එක තියෙනවා. ස්පොන්ජ් බඩ දෙක තියෙනවා. ඇත්තට මේක මොකක් වාසි. මම මේක AliExpress එකෙන් ගෙන්නුවේ. ඇත්තට මම මේක රුපියල් 2කට ගෙන්නුවේ. ඔයාලා තව මේ වගේ අන්බොක්සින් වීඩියෝ බලන්න කැමති නම් මාව subscribe කරලා තියාගන්න. මේකට මේ වීඩියෝ එක like එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න. හරි, එහෙනම් අදට ගිහින් එන්න. හැමෝටම සුබ දවසක්.